මේ වීඩියෝ එක මම කතා කරන්නේ database management system question series එකේ question set number 27. ඉතින් අපලම question set number 27 එක අපිට first question එක අහන්න කියලා. What is the number of students study in class 11A? 11 පන්ති ඉගෙන ලබන සිසුන් සංඛ්‍යාව කීයක්ද කියලා අහනවා. ඉතින් අපි යමු දැන් මේ SQL වලට මම මේ කොහොමද proof statement එක කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement type කරලා බලමු මේක execute කළා මොකක්ද අපිට එන result එක කියලා. ඉතින් අපි මේ විදිහට මම query statement type කරලා මම මේක execute කරාම අපේ result එක ආවා සිසුන් ටික. ඉතින් දැන් මේකෙන් අපෙන් අහන්නේ සිසුන් ගණන. ඉතින් මම මෙතන count එකක් දෙනවා. ඒ කියන්නේ select asterisk mark කියනකොට මම මෙතනට count එකක් දෙනවා. මෙන්න මේ විදිහට student index number එක index numbers count කරන්න කියලා. ඉතින් මේක execute කරාම අපිට එන result එක 4යි කියලා. හොඳයි අපි දැන් ඊළඟ question එකට යමු. ඊළඟ question එකේ අපෙන් අහනවා find the number of students who scored between 40 and 90 marks in all subjects in the first term examination. Number of data records. පළමු වාර විභාගයේදී සීලු විෂයන් සඳහා ලකුණු 40ත් 90ත් ලබාගත් සිසුන් සංඛ්‍යාව හොයන්න කියනවා. හැබැයි දත්ත වර්තා ගන්න කියලා වෙනම අපිට වරහන් ඇතුලේ දක්වලා තියෙනවා. ඉතින් අපි යමු දැන් SQL වලට මම මේ කොහොමද full statement එක කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement type කළා. ටිකක් බලමු මේක execute කරලා මොකක්ද අපේ result එක කියලා. ඉතින් අපේ result එක එනවා student ලගේ අපෙන් ආන සිසුන් ටික අපිට පෙන්නනවා ලකුණු 40ත් 90ත් අතර පණුවා විභාගයේදී ගත සිසුන් ටික. ඉතින් නමුත් අපෙන් මෙතන අහන්නේ සිසුන් ගණනේ. ඉතින් මම අර කලින් විදිහටමයි කරන්නේ asterisk mark එක වෙනුවට මම මෙතන count එක දෙනවා student exam mark record student index number කියන එක. ඉතින් මේක මේ විදිහට මම twist statement asterisk වෙනුවට count කියලා දාලා student exam mark record කියන table එකේ student index number කියන්නේ මෙන්න මේ column එක count කරන්න කියලා මම මෙතන query statement එකක් දාලා තියෙනවා. ඉතින් මම මේක execute කරනවා. ඉතින් අපිට එන result එක 19 කියලා. හොඳයි අපි යමු දැන් ඊළඟ question එකට. ඊළඟ question එකේ අපෙන් අහනවා what is the number of students appearing in the subject of science in the second term examination out of the students studying in all classes in grade 11. 11 ශ්‍රේණියේ සීලුම් පන්තිවල ඉගෙන ලබන සිසුන් අතරින් දෙවන වාර විභාගයේදී ඉතිහාසයට පෙනී සිටින සිසුන් සංඛ්‍යාව කොපමණද කියලා අහනවා. ඉතින් අපි යමු දැන් SQL වලට මම මේ කොහොමද කරන්න කියලා.
හොඳයි මේ විදිහට මම query statement එක type කරා අපි බලමු මොකක්ද result එක කියලා. ඉතින් ඔන්න අපිට result එක එනවා 11 ශ්‍රේණියේ ඉගෙන ලබන සිසුන් අතර දෙවන වර්ග විද්‍යා විෂය පෙනී සිටු සිසුන් ටික. ඉතින් නමුත් අපෙන් අහන්න මෙතන ඒ සිසුන්ගේ සිසුන් ගන්න කීයක් ඉන්නවද කියලා. ඉතින් මම මෙතනත් මම asterisk mark එක වෙනුවට මම තාම asterisk mark එක දාලා තියෙන්නේ. ඉතින් මම asterisk mark එක වෙනුවට count student exam mark record කියන table එකේ student index numbers ටික ගණන් කරන්න කියලා මම මෙතන දැන් මම query statement එක type paste එකක් කරා. ඉතින් මම මේක දැන් execute කරනවා. ඉතින් අපිට එන result එක 8ක් කියලා. හොඳයි දැන් අපි බලමු ඊළඟ question එකට ගිහලා. හොඳයි අපිට හතරවෙනි ප්‍රශ්නෙන් අපෙන් අහනවා find the following details of 11 net class students who scored more than 60 marks in mathematics in the second term examination. නමුත් එම හොයන්න කියලා අපිට අහන්නේ දෙවන වාරි භාගයේදී ගණිත විෂයට ලකුණු 60ට වඩා ලබාගත් 11 පන්ති සිසුන් ගේ මෙන්න මේ විස්තර හොයන්න කියනවා. ඇතුළත් වීමේ අංකය කියන්නේ admission number එක, first name එක, last name එක, mark එක, date of examination එක. ඉතින් අපි යමු දැන් Hades කියලාට මම මේ කොහොමද කරන්නේ කියලා. දැන් මම මේ විදිහට query statement type කරා බලමු execute කරමු මොකද මේ result එක කියලා. ඉතින් ඔන්න අපිට මේ විදිහට result එක එනවා. දෙවන වාරි භාගයේදී ගණිත විෂයට ලකුණු 60ට ලබාගත් 11 පන්ති සිසුන්ගේ විස්තර මේ result එකකින් අමන්දා සස ඩිලන් විජේවර්ධන. ඉතින් අපි යමු දැන් ඊළඟ question එක මොකද අපි ඊළඟට අහන්නේ. අන්තිම question එක අපෙන් අහනවා find the number of students in grade 11A who scored more than 60 marks in the science subject in the second term. දෙන ආර විභාගයේදී 11 පන්තියේ විද්‍යා විෂයට ලකුණු 60ට ලබාගත් සිසුන් සංඛ්‍යාව හොයන්න කියන. ඉතින් අපි යමු දැන් Hades කියලාට මේ කොහොමද ගන්න කියලා. හොඳයි මේ විදිහට query statement type කරා. ඉතින් බලමු මේක execute කරලා මොකද අපිට result එක කියලා. ඉතින් ඔන්න අපිට මේ විදිහට result එක එනවා. වෙන ආරි බයි
කළා එපන් විද්‍යාශයෙන් ලකුණු ලබාගත් සිසුන්. නමුත් මෙතන අපෙන් අහන්නේ සිසුන් ගණන. මෙතනින් අහන්නේ අපෙන් සිසුන් ගණන. ඉතින් මම student exam mark record student index number මම කවුන්ට් කරන්න කියලා මෙතන asterisk mark කරනට මෙතන මේ විදිහට යොදනවා. දැන් බලමු අපි execute කළා මොකක්ද result එක කියලා. ඔන්න අපිට එනවා result එක 3ක් කියලා. ඉතින් මේ තමයි මම database management system question series A question set number 27 එක නම් කළේ.